නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අප හැම දෙනාගේ කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පත්තියම ලබත්වා. සාදු සාදු සාදු. වාසනාවන්ත සැදැහැවත් පින්වතුනේ, අද දවසේ මේ සම්ප්‍රසාදනී උතුම් වූ සද්ධර්ම දේශනාව වෙනුවෙන් දායකත්වයන් දරනු ලබන්නේ ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් හි පදිංචි ජූනි මාසයේ 21 වෙනි අද දවසට 34 වෙනි ජන්මදිනයේ යෙදෙන පින්වත් සමුදී සුරවීර ආදරණීය බිරිඳට සෙත් ප්‍රාර්ථනා කරන අදහසින් පින්වත් ප්‍රියාජ් සුරවීර මහත්මයා, ඒ වගේම ඔවිරු සුරවීර පුතුණුවන් විසින් ඉතින් පින්වත් සමුදී සුරවීර මහත්මියහට මේ උතුම් වූ ධර්ම දානමය පිනේ ආශිර්වාදයෙන්, රත්නත්‍රයේ ආශිර්වාදයෙන්, දෙවියන්ගේ ආශිර්වාදයෙන් සියලු යහපත සැලසේවා කියන උතුම් ප්‍රාර්ථනාවෙන් අද දවසේ අපි මේ උතුම් ධර්මයට සවන් දෙමු. බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මයේ තුල ජීවිතයේ යහපත පිණිස කියා දෙන දහම් පරයයන් අතරේ අද අපි මේ ඉගෙන ගන්න දහම් පරයය ජීවිතයට හරි ප්‍රයෝජනයකයි. සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතය ගත කරනකොට අපේ ජීවිත කතාවේ හැමතිස්සෙම සිහිය උපදව ගන්න. පින්වතුනි, ජීවිතේ වරදින්න මූලිකම හේතුවක් තමයි සිහිය නැතුව යාම. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මයේ අහලා ඒ ධර්මයට හිත පැහැදිච්ච කෙනාට උනා ජීවිතේ වරදින්න හේතු වෙන්නේ නැද්ද? සිහිය පිට යෑම. සිහි කල්පනාව නැත යනවා. සිහි කල්පනාව නැතුව යාම හේතු කරගෙන එයාට වරදිනවා. වැරදුනාට පස්සේ ඕන ආයෙ සිහිය උපදිනවා. අයියෝ, මට අපරාධේ, මේ වෙලාවේ කල්පනාවක් තිබ්බේ නැහනේ. මට කල්පනාවක් තිබ්බනම් මට ජීවිතේ හදාගන්න තිබුණා. මට මේ වැරද්ද නොකර ඉන්න තිබුණා කියලානේ. එතකොට ඒ වුණාට ප්‍රමාදයි. වැරද්ද වෙලානේ. වැරද්ද වුණාට පස්සේ ඒ වැරද්ද යලි හදන්න යනකොට එතන සෑහෙන පලිබෝධ, සෑහෙන අර්බුදකාරී තත්ත්ව ගොඩක් නිර්මාණය වෙන්න ඉඩ තියෙනවා. නමුත් අපිට පුළුවන් නම් හැමතිස්සෙම අපේ ජීවිතේ උපදවගත්ත සිහියකින් වාසය කරන්න. අපේ ජීවිතේට කිසිම අඩුපාඩුවක්, වැරද්දක් වෙන්න නොදී ජීවිතේ රැකගන්න අපට වාසනාව ලැබෙනවා. අද මේ දහම් පරයය ආන් එසේ සිහිය උපදවා ගැනීම පිණිස පවතින එකයි. ඒ තමයි පින්වතුනි, අපි ජීවිතය ගත කරනකොට අපි අනික් මිනිස්සු ගැනත් තමන් ගැනත් හොඳ සැලකිල්ලකින් විපරමකින් ඉන්න ඕන. කවුරු ගැනද විපරමින් සැලකිල්ලෙන් ඉඳිය යුත්තේ? තමන් ගැනත් හොඳ විපරමකින්, තමන් ගැනත් හොඳ සැලකිල්ලකින් ඉන්න ඕන. ඊළඟට අනුන් ගැන, අන් අය ගැන, මේ රටේ ලෝකේ ජීවත් වෙන අනිත් හැම මිනිස්සෙක් ගැනම යම්කිසි සැලකිල්ලකින්, යම්කිසි විපරමකින් ඉන්න ඕන. මොකද්ද මේ සැලකිල්ල? මොකද්ද මේ විපරම? සාමාන්‍ය මිනිසයාගේ සැලකිල්ලක්
සාමාන්‍ය මනුස්සයා ගැන විපරමක් උදෙසා මිනිසු ප්‍රවෘත්ති බලනවනේ. මිනිසු නොයෙක් මාධ්‍ය ඇසුරු කරනවා. මේ මාධ්‍ය ඇසුරු කර කර සාමාන්‍ය මනුස්සයෝන්ගේ නොයෙකුත් ක්‍රියාකාරකම් මෙහෙමත් වෙලා අසවල් රටෙත් මෙහෙම වෙලා මෙහෙම අපි ඉගෙන ගන්නවා. ඒ සැලකිල්ල නෙමෙයි මෙතන අදහස් කරන්නේ. මොකද්ද අපි ජීවිතය තුළ සැලකිල්ලකින් විපරමකින් මේ ලෝකයේ දිහා බැලිය යුතු ක්‍රමය. ඒක භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මයේ තුල හරි ලස්සනට පහදා දෙනවා. ඒ පහදා දෙන ධර්මය තමයි උත්තර සූත්‍රය. මේ සූත්‍රයට උත්තර කියන නම යෙදෙන්නේ උත්තර කියන මහතෙරුන් වහන්සේ තමයි මේ සූත්‍ර දේශනාව වදාරන්නේ. ඒ කාලේ උත්තර මහතෙරුන් මහිසවත්තුවේ සංකේය පර්වතේ ද්වාජාලිකා කියන විහාරයේ වැඩ වාසය කළේ. ද්වාජාලිකා කියලා තිබුණා විහෙරක්. ආන්නේ විහෙරේ තමයි උත්තර තෙරුන් වහන්සේ ඒ කාලේ වැඩ ඉන්නේ. තමන් වහන්සේත් එක්ක එකට ඉන්න භික්ෂු සංඝයාට උත්තර තෙරුන් වහන්සේ දහම් අනුශාසනා සිදු කරනවා. එහෙම දහම් දේශනාවක් එදා සිද්ධ කරමින් හිටියා. එහිදී තමයි මේ අපූර්ව කාරණේ උත්තර මහතෙරුන් වහන්සේ ඉස්මතු කළේ. සාදුකෝ ආවුසෝ භික්ඛු කාලේන කාලං අත්ත විපත්තිං පච්ච වෙක්කිතබ්බං. ආයස්මතුනි භික්ෂුවක් වුණාම කලින් කලට තමන්ට වෙච්ච විපත් නුවණින් සලකා බලන්න ඕන. සාදුකෝ ආවුසෝ භික්ඛු කාලේන කාලං අත්ත සම්පත්තිං පංච වෙක්කිතබ්බං. ආයස්මතුනි භික්ෂුවක් වුණාම කලින් කලට මේ තමන්ට සිද්ධ වුණා වූ සම්පත්තිත් තමන්ට සිද්ධ වෙච්චි යහපත් දේත් විමසා බලන එක හොඳයි. සාදුකෝ ආවුසෝ භික්ඛු කාලේන කාලං පරවිපත්තිං පච්ච වෙක්කිතබ්බං. ආයස්මතුනි භික්ෂුවක් වුණාම කලින් කලට එයා අනුන්ට සිද්ධ වෙච්ච විපතුත් කල්පනා කර බැලීම යහපත්. සාදුකෝ ආවුසෝ භික්ඛු කාලේන කාලං පර සම්පත්තෙන් පච්ච වෙක්කිතබ්බං. කලින් කලට භික්ෂුවක් අනුන්ට සිද්ධ වෙච්ච සම්පත්තිත් නුවණින් කල්පනා කර විමස බලන්න ඕන කියනවා. ඒක යහපත්. යහපත් කියලා කියන්නේ මොකද්ද? දියුණුව පිණිස පවතිනවා. එයාගේ ජීවිතේ පරිහානිය වළක්වනවා. ඒ පරිහානිය වළක්වන දියුණුව සලසන කාරණා හතර මොකද්ද? කලින් කලට තමන්ගේ විපත් තමන් හොඳට හැරී බලන්න ඕන. තමන්ට සිද්ධ වෙච්ච විපත් විමසලා බලන්න ඕන. ඊළඟට කලින් කලට තමන්ට සිද්ධ වෙච්ච සම්පත් තමන්ට ලැබිච්ච යහපත් වූ දේවල් විමස බලන්න ඕන. ඊළඟට තමන් ගැන විතරක් නෙමෙයි අනුන් ගැනත් අන් අයට සිද්ධ වෙච්ච විපත් කලින් කලට විමසලා බලන්න ඕන, මතක් කරගෙන බලන්න ඕන. ඒ වගේමයි අන් අයට සිද්ධ වෙච්ච සම්පත් යහපතත් අපි කලින් කලට හොඳට නුවණින් විමස බලන්න ඕන. මේක තමයි යමෙක් විසින් තමන්ගේ යහපත උදෙසා කලින් කලට කළ යුතු විපරම සොයා බැලීම. තමා ගැනත් විපරම් කරන්න ඕන, තමා ගැනත් සොයා බලන්න ඕන. අනුන් ගැනත් විපරම් කරන්න ඕන, අනුන් ගැනත් සොයා බලන්න ඕන. මේන්න මේ කටයුත්ත කලින් කලට කිරීම යහපති. ඉතින් මේ බණපදේ මේ දහම් අවවාදයේ අර උත්තර මහතෙරුන් වහන්සේ ද්වේජාලිකා කියන විහාරයේ ඉඳලා භික්ෂුන් වහන්සේලාට දේශනා කරමින් කියා දෙමින් ඉන්නවා. ඔහි ඉන්න වෙලාවේ පිංගුතුනේ වෛශ්‍රවණ මහරජයා කිසියම් කටයුත්තකට උතුරු දිශාවෙන් දකුණු දිශාවට යනවා. වෛශ්‍රවණ මහරජයා කියලා කිව්වේ සතරවරන් දෙවිවරු අතරේ යක්ෂයන්ට අධිපති. වෙසමුනි කියලා කියන්නේ අපි. වෙසමුනි රජුරෝ යම්කිසි කටයුත්තක් උදෙසා උතුරු පැත්තේ ඉඳලා දකුණු පැත්තට මෙහෙම අහසේ යනවා. ඔය යන වෙලාවේ හරියටම මේ ද්වේජාලිකා කියන විහාරයේ අසලින් යනකොට උත්තර මහතෙරුන් වහන්සේ මේ දහම් අවවාදේ කරනවා ඇහිලා නැවතිලා මේ වෛශ්‍රවණ මහරජයාත් බණ පදයට සවන් දීගෙන හිටියා. ඇයි වෛශ්‍රවණ මහරජයා කියලා කියන්නේ බණ අහන්න ආස කෙනෙක්.
වෛශ්‍රවණ මහරජයා තෙරුවන් සරණ ගියපු කෙනෙක්. බුදුරජාණන් වහන්සේගේ උපාසක කෙනෙක්. ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක වූ වෛශ්‍රවණ මහරජයා භාග්‍යතුන් වහන්සේ ඉදිරියේදී පොරොන්දුවකුත් වෙලා තියෙනවා. යමෙක් තෙරුවන් සරණ ගිහිල්ලා අපෙන් උදව් ඉල්ලනවා නම් විපතකදී කරදරයකදී අපි උදව් කරන්න ලැහැත්ති කියලා. ආටානාටි සූත්‍රය. නොපෙනෙන ලෝකෙන් බලපෑම් වෙනකොට යම් මේ තෙරුවන් සරණ ගියපු උපාසක උපාසිකාවෝ භික්ෂු භික්ෂුණීන් අපෙන් පිහිටක් ඉල්ලනවා නම් අපි ඒයට උදව් කරන්න සූදානම් කියලා. එහෙම මේ සම්බුද්ධ ශාසනයේ ශ්‍රාවක පිරිස ආරක්ෂා කරන දෙවි කෙනෙක් නේ වෛශ්‍රවණ මහරජයා. ඉතින් වෛශ්‍රවණ මහරජයාට මේ දහම් කතාව අහපු ගමන් හරි සතුටක් උපන්නා. සම්පූර්ණයෙන් තමන්ගේ ගමන නැවැත්තුවා. තමයි යමින් හිටපු රාජකාරි කටයුත්ත සම්පූර්ණයෙන් නවත්තලා වෛශ්‍රවණ මහරජයා ඒ මොහොතේ බලවත් පුරුෂයෙකු හැකිලු අතක් දිග හරින්නේ යම්සේද දෙක්කල හතක් හකුලන්නේ යම්සේද මහිසවත්තුවේ සංකේය පර්වතයේ ද්වේජාලිකාවෙන් නොපෙනී ගිහිල්ලා තව්තිසා දෙවියන් අතරේ පහළ වුණා. කෙලින්ම පහළ වුණේ තව්තිසාවේ. තව්තිසාවේ පහළ වෙලා සක්දෙව් රජුන් ළඟට බොහොම ගෞරවයෙන් යනවා. සක්දෙව් රජුන්ට ගෞරව දක්වලා වෛශ්‍රවණ මහරජයා සක්දෙවිඳුන්ට කියා හිටියා. නිදුකාණෙනි දන්නේහිද අපගේ ආයුෂ්මත් උත්තර මහතෙරිඳුන් මහිසවත්තුවේ සංකේය පර්වතයේ ද්වේජාලිකාවෙහි භික්ෂූන්ට හරි අපූර්ව ධර්මයක් දේශනා කරනවානේ. එතකොට සක්දෙවිඳු අහනවා කුමක්ද ඒ උත්තර මහතෙරුන් දේශනා කරන හරි අපූර්ව දහම? නිදුකාණෙනි උත්තර මහා තෙරපානෝ මෙසේ කියනවා. ආයුෂ්මතුනි භික්ෂුවක් කලින් කලට තමන්ගේ විපත් විමසා බලනවා නම් එය යහපත්. ආයුෂ්මතුනි භික්ෂුවක් කලින් කලට තමන්ගේ සම්පත් විමසා බලනවා නම් ඒක යහපත්. කලින් කලට අනුන්ගේ විපත් විමසා බලනවා නම් ඒක යහපත්. කලින් කලට අනුන්ගේ සම්පත් විමසා බලනවා නම් ඒක යහපත්. ආන්නේම දහමක් දේශනා කළා. මේ ධර්මයේ දේශනා කළා කියලා වෛශ්‍රවණ මහරජයා සක්දෙවිඳුන්ට කියූ සැනින් සක්දෙවිඳු තමන් වාඩි වෙලා හිටපු දිව්‍ය ආසනයෙන් නොපෙනී ගියා. බලවත් පුරුෂයෙක් හකුලපු අතක් දික්කරින වේගයෙන් දික්කරපු අතක් හකුලන වේගයෙන් සක්දෙවිඳු තව්තිසා දෙවියන් අතරින් නොපෙනී ගිහිල්ලා පහළ වුණේ කොහෙද? මහිසවත්තුවේ සංකේය පර්වතයේ ද්වේජාලිකා වෙහෙරේ උත්තර මහතෙරුන් වහන්සේ ඉදිරියේ පහළ වුණා. පහළ වෙලා මහතෙරුන් වහන්සේට ගෞරව දැක්වුවා. ඊට පස්සේ සක්දෙවිඳු අහනවා උත්තර මහතෙරුන් වහන්සේගෙන් ස්වාමීනි ආයුෂ්මත් උත්තරයන් වහන්සේ භික්ෂූන් හට මෙන්න මෙබඳු දහමක් දේශනා කරනවා කියලා මට අහන්න ලැබුණා. ස්වාමීනි මේක සත්‍යයක්ද? ඔබ වහන්සේ මේ භික්ෂූන්ට කියා දුන්නද කලින් කලට තමන්ගේ සම්පත්ති විමසන්ට කලින් කලට තමන්ගේ විපත් විමසන්ට ඒක යහපත්. කලින් කලට අනුන්ගේ සම්පත්ති විමසන්ට කලින් කලට අනුන්ගේ විපතුත් විමසන්ට කියලා ඒක යහපත් කියලා ඔබ වහන්සේ දේශනා කරාද? එතකොට මහතෙරුන් වහන්සේ වදාලා එසේ දේවේන්ද්‍රය. කිම ස්වාමීනි මෙය ආයුෂ්මත් උත්තරයන් වහන්සේගේ ස්වකීය ප්‍රතිභානයද? එසේත් නැත්තම් ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදු රජුන්ගේම වචනයක්ද? ස්වාමීනි මේක ඔබ වහන්සේට වැටහිලාද? ඔබ වහන්සේට වැටහිලා ඔබ වහන්සේගේ වචනයක් විදිහටද මේක දේශනා කළේ? එහෙම නැත්නම් මේක බුදුරජාණන් වහන්සේගේ උතුම් බුද්ධ වචනයක්ද? එතකොට උත්තර මහතෙරුන් වහන්සේ පිළිතුර දීපු විදිහ හරි ලස්සනයි. එසේ වීනම් දේවේන්ද්‍රය මම ඔබට උපමාවක් කියන්නම්. මෙහිලා නුවණැති පුරුෂයාට පවසන දේක අර්ථේ උපමාවෙමුත් වටහා ගන්න පුළුවන්. දේවේන්ද්‍ර ඒක මෙහෙම එකක්. ගමකට හරි නියංගමකට හරි නුදුරු තැනක මහා ධාන්‍ය රාශියක් තියෙනවා. මිනිසුන්ට ආහාරයට ගන්න පුළුවන් ලොකු ධාන්‍ය කන්දක්. ධාන්‍ය කන්දක් තියෙනවා.
ඒ ධාන්‍ය කන්ද ළඟට මහා ජනකාය ගිහිල්ලා ඇතැම්මු කදෙනුත් ධාන්‍ය අරන් එනවා. කද කියලා කිව්වේ අර පැසවල් දෙකක් තියෙන, කූඩ දෙකක් තියෙන, හරහට පොල්ලක් තියෙන එක. කද උස්සන්න පුළුවන් අය කදෙනුත් ධාන්‍ය අරගෙන එනවා. ඇතැම් අය යම් යම් ප්‍රමාණයේ භාජන වලිනුත් ධාන්‍ය අරගෙන එනවා. සමහරු තමන්ගේම වස්ත්‍රය නිකන් ගොටුවක් වගේ හදාගෙන මේ උකුලෙන් අරගෙන එහෙමත් ධාන්‍ය අරගෙන එනවා. සමහරුන්ට එහෙම මුකුත් නැහැ. ඉතින් එයා දෝතට තමන්ගේ අතට ගන්න පුළුවන් ප්‍රමාණය අතිනුත් ධාන්‍ය අරගෙන එනවා. එක එක්කෙනා එතකොට එක එක ප්‍රමාණ වලින් තමයි ධාන්‍ය අරන් එන්නේ. එතකොට දේවේන්ද්‍රය යමෙක් එසේ පැමිණෙන මහා ජනයා දැකලා ඒ මහා ජනයාගෙන් මෙහෙම අහනවා. මේ ධාන්‍ය ඔබලා රැගෙන ඉන්නේ කොහෙන්ද? එහෙම ඇහුවොත් දේවේන්ද්‍රය ඒ මහා ජනයා හරියටම උත්තරේ දෙනවා නම් දී යුත්තේ මොන වගේ උත්තරයක්ද? එතකොට සක්දිවිඳු කිව්වා ස්වාමීනි ඒ මහා ජනයා හරියටම උත්තරේ දෙනවා නම් දෙන්න ඕනේ මෙහෙම. අසවල් තැන ඇති මහා ධාන්‍ය රාශියනුයි මේවා අරගෙන එන්නේ කියලා. මිනිස්සු හරියටම කියනවා නම් කියන්න ඕනේ මොකද්ද? අසවල් තැන තියෙනවා ධාන්‍ය කන්දක්. ඒ ධාන්‍ය කන්දෙන් තමයි අපි මේ අපිට පුළුවන් ප්‍රමාණය අරන් එන්නේ. මං අතින් අරගෙන ආවේ මට පුළුවන් ටික. මම මේ කූඩේ දාගෙන ආවේ මට පුළුවන් ටික. මම මේ කඳේ ගුන්සන් ඉන්නේ මට පුළුවන් ටික කියලා ඒ මිනිස්සු පෙන්වන්න ඕනේ තමන් ළඟ තියෙන චුට්ට නෙමෙයි. ඒ මිනිස්සු පෙන්වන්න ඕනේ කොතනද? ඒ මිනිස්සු පෙන්විය යුත්තේ ධාන්‍ය කන්ද. ආන්නේ තින්න යන්න. එතනින් තමයි ධාන්‍ය දෙන්නේ. ඕන තරම් ඔබට පුළුවන් උපරිමේ ඔබට ධාන්‍ය අරන් එන්න පුළුවන්. එතන තියෙන්නේ මහා ධාන්‍ය ගොඩක්. ඒ ධාන්‍ය ගොඩෙන් ඔබට පුළුවන් ප්‍රමාණය ඔබ අරන් එන්න. ඒක තමයි කියනවා දිය යුතු හරිම උත්තරේ. එසේයින්ම දේවේන්ද්‍රය යන්තාක් සුභාසිතය ඇද්ද? සුභාසිතය කියලා කියන්නේ යමෙකුගේ ජීවිතේ මෙලොවත් යහපත සලසන, යමෙකුගේ ජීවිතේ පරලොවත් යහපත සලසන, යමෙකුගේ ජීවිතේ සංසාර ගමනම සැපවත් කරන, ගිනි නිවන, සන්තාප නිවන, ජීවිතයට යහපත ඇති කරන යම් වචන ඇද්ද? ඒවාට කියනවා සුභාසිත. යන්තාක් මේ ලෝකේ සුභාසිතය ඇද්ද? ඒ සියල්ල ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදු රජුන්ගේ වචනය. එයින් නැවත නැවතගෙන අපිත් අන්‍යයන් හට පවසම්හ. දේවේන්ද්‍රය අපි කරන්නේ ඒ බුදුරජාණන් වහන්සේගේ උතුම් භාෂිතයෙන් වචන අරගෙන අනිත් අයට මේ සුභාසිත කියලා දෙන එක. ලොවේ තියෙන සියලු සුභාසිත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ වචනමයි කියනවා. හරි පැහැදුනා. කවුද? සක්දිවිඳු. ශාස්ත්‍ර සම්පත්තිය ඉස්මතු කිරීම ගැන සක්දිවිඳු ගොඩාක් පැහැදුනා. අප්‍රමාණ ප්‍රසාදයෙන් සක්දිවිඳු මෙන්න මෙහෙම කියනවා. බලන්න මේ දෙවුරුන්ගේ ස්වභාවය. ස්වාමීනි ආශ්චර්යයි, ස්වාමීනි අද්භූතයි. ඔබ වහන්සේ මේ කියපු වචනේ මේ ලෝකයේ යන්තාක් සුභාසිතයෝ ඇද්ද? ඒ සියල්ල භාග්‍යවත් අරහත් සම්මා සම්බුදු රජුන්ගේ වචනය. එය නැවත නැවතගෙන අපි අන්‍යයන් හට පවසම්හ කියලා ඔබ වහන්සේ මේ යමක් මා ඉදිරියේ කිව්වද ස්වාමීනි? ඒක හරි ලස්සන කතාවක්. ස්වාමීනි එක අවස්ථාවක භාග්‍යතුන් වහන්සේ රජගහ නුවර ගිජ්ජකූට පර්වතයේ වැඩ හිටියා. දැන් ඔන්න සක්දිවිඳු තමයි මේ බණ පදේ කියන්නේ. මේ සිද්ධිය කියන්නේ කවුද? සක්දිවිඳු. බුදුරජාණන් වහන්සේ ගිජ්ජකූට පර්වතයේ වැඩ හිටියා. ස්වාමීනි ඔය කාලේ වෙද්දී දේවදත්තයා සංඝයා බිඳගෙන ගිහිල්ලා වැඩි කාලයක් නෙවෙයි. සංඝ බෙහෙදේ කරලා වැඩි කාලවකවානුවක් නැහැ ඒ වෙද්දී. ස්වාමීනි ගිජ්ජකූටේදී භාග්‍යතුන් වහන්සේ දේවදත්ත අරඹයා භික්ෂූන්ව ආමන්ත්‍රණය කළා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාළනේ පින්වත් මහණෙනි, කලින් කලට භික්ෂුවක් තමන්ට සිදුවන විපත් නුවණින් සලකන්නේ නම් යහපති. කලින් කලට භික්ෂුවක් අනුන්ට සිදුවෙන විපත් නුවණින් සලකන්නේ නම් යහපති. කලින් කලට භික්ෂුවක්
තමන්ට සිද්ධ වෙන සම්පත් නුවණින් සලකන්නේ නම් යහපති. කලින් කලට භික්ෂුවක් අනුන්ට සිද්ධ වෙන සම්පත් නුවණින් සලකන්නේ නම් යහපති කියලා ස්වාමීනි ඕන ඔය කාරණේ බුදුරජාණන් වහන්සේ දේශනා කළානේ. බලන්න එතකොට සක්දෙවිඳු මේක මුලින් නොකියා උත්තර මහතෙරුන් වහන්සේගෙන් ඇහුවා ස්වාමීනි ඔබ වහන්සේගේ වැටහීමද ඔය? ඔබ වහන්සේගේ වැටහීමෙන්ද මේ දේශනාව කළේ කියලා. එතකොට කලින්ම සක්දෙවිඳු දන්නවා මේක බුදුරජාණන් වහන්සේගේ වචනයක් කියලානේ. නමුත් විමසා දැනගන්නටම උත්තර මහතෙරුන් වහන්සේට එහෙමනේ ප්‍රශ්න කළේ දෙවිවරු. උත්තර මහතෙරුන් වහන්සේ දීපු උත්තරින් ඒ සක්දෙවිඳු හරියට සතුටටපත් වෙලා තමයි දැන් මේ සක්දෙවිඳු ඇසූ බණපදේ උත්තර මහතෙරුන් වහන්සේ ඉදිරියේ කියන්නේ. එදා බුදුරජාන් වහන්සේ ওই කාරණේ දේශනා කරලා ওই කාරණේ අර්ථය තවත් පැහැදිලි වෙන්න විස්තර වශයෙන් දහම් දෙසලා තියෙනවා. බලන්න බුදුරජාන් වහන්සේ වදාරපු විදිහ. මහණෙනි 8ක් වූ අසත් ධර්මයෙන් මැඩගත් අසත් ධර්මයෙන් වෙලුණු සිත් ඇති දේවදත්තයා ආපායිකෝ අපායට නිසි වූවා, නේරයිකෝ නිරයට නිසි වූවා, කප්පට්ටු කල්පයක් පැසෙන්නට නිසි වූවා, අතේකිච්චු ඔහුට පිළියමක් නැති තැනට වැටුණා. කාරණා 8කින් මැඩගත්ත කියලා කියන්නේ යටපත් වුණා, අහු වුණා, වසඟෙට ගියා. ඒ කරුණු 8 දේවදත්තගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම වසාගත්තා. ඒකට තමයි මැඩුණා කියලා කියන්නේ. ඒ කවර කරුණු 8ක්ද? මොනවද ඒ කාරණා 8? ලාභයෙන් මැඩගත් ලාභයෙන් වෙලුණු සිත් ඇති දේවදත්තයා අපායට නිසි වූයේය, නිරයට නිසි වූයේය, කල්පයක් පැසෙන්නේය, ඔහුට පිළියම් කළ නොහැකිය. ලාභයෙන් මැඩගත්තා, ලාභයට ආසා කළා. තමන්ට ලාභ ලැබෙනවාට, තමන්ගේ ජීවිතේ ලාභ පිරෙනවාට ඒකට ආසා කළා. ඒක දේවදත්තව වසාගත්තා. ලාභය ලොකුම දේ වුණා. ඊළඟට දේවදත්තගේ හිත මැඩුනේ ලාභයෙන් විතරක් නෙමෙයි. අලාභය. ලාභ නොලැබී යනකොට අලාභයත් ඔහුගේ හිත මැඩගෙන ගියා. මේ අපිට ලැබෙන්නේ නැහැ එහෙනම්. අපිට කවුරුත් සලකන්නේ අපිට ලාභ ලැබෙන්නේ නැහැ එහෙනම් කියලා අර අලාභය, ලාභ නොලැබෙන ස්වභාවයත් හිතේ යට කරගෙන ගියා. ලාභ නොලැබෙන ස්වභාවය හිතේ යට කරගෙන යනකොට වෙන්නේ මොකද්ද? ලාභ ලබන අය ගැන ද්වේෂ හට ගන්නවා, ඊර්ෂ්‍යා හට ගන්නවා, සෑහෙන ජරමර හට ගන්නවා. එතකොට මේ ලාභ නොලැබීම කියන එක ලාභයට කැමති කෙනාගේම තියෙන අංගයක්. ලාභයට මැඩගන්නා සිත් ඇති කෙනා අලාභයටත් යට වෙනවමයි පින්වතුනි. තමන්ට ලාභ ලබා ගන්න කැමැත්තක් ඇතුව ඉන්න කෙනාට අලාභ උපදිනකොට එයා ඒ අලාභිනුත් යට වෙනවා. ලාභ ලැබෙන්නේ නැතිකොට කඩාගෙන වැටෙනවා. දරා ගන්න බෑ, උහුල ගන්න බෑ. එහෙම එකක් වෙනවා. ඊළඟට දේවදත්ත මැඩගත්ත ඊළඟ කාරණේ කියනවා යසස. යසසට අහු වුණා. යසස කියලා කියන්නේ තමන්ගේ වටේ ප්‍රශංසා කරන්න පිරිසක් ඉන්නවට ආසයි. තමන්ගේ ಗುಣ කියා ඔලු ගෙඩි ගොඩාක් තියනවට කැමති. ඒ තමන්ගේ ಗುಣ කියන්න ඕන. ආනේ ඔබ වගේ කෙනෙක්. එහෙම ಗುಣ කියා ඉන්න අය දකින්න ආසයි. ඒකට කියනවා යස පිරිවර. යසස. ඒ යසසට කැමති තැනැත්තා යසසින් මැඩ ගන්නවා. යසසින් විතරක් නෙවෙයි ඔහු මැඩගන්නේ. ඊළඟට එනවා කියනවා අයස. අයස කියලා කියන්නේ මොකද්ද? අර තමන්ගේ වටේ ඉන්න ಗುಣ කියන පිරිස නැතුව යනවා. ඒ වෙනුවට පිරිසක් ඉන්නවා. තමන්ට අගුණ කියන, තමන්ට දොස් කියන. ඒකටත් හිත යට වෙනවා. බලන්න දේවදත්තගේ ජීවිතේට සිද්ධ වෙච්ච විපත බුදුරජාන් වහන්සේ හෙළි කරන හැටි. ඇයි මේ එහෙම කරන්නේ? දේවදත්තගේ ඒ විපත භික්ෂුන් දැනගත්තාම භික්ෂුන්ට ඒ විපතින් නොවැටී සිටීම පිණිස ඒක උදව් වෙනවා. ඒ උදෙසා තමයි බුදු කෙනෙක් මේ හෙළිදරව්ව කරන්නේ.
මහණෙනි මේ විපතින් තමයි දේවදත්ත සම්පූර්ණයෙන්ම තමන්ගේ ජීවිතේ වනස ගත්තේ. ඒ නිසා නුඹලා මේ විපතට පත් වෙන්න එපා. අන්න බුදුරජාණන් වහන්සේ ඒක දේශනා කරනවා. පෙන්වනවා. මේ ජීවිතය තුළ පින්වතුනේ තමන්ට වරදින තැනුත් තියෙනවා, තමන්ට හරියන තැනුත් තියෙනවා. අනුන්ට වරදින තැනුත් තියෙනවා, අනුන්ට හරියන තැනුත් තියෙනවා. අපි මේ දෙකම ගැන හොඳ අවධානයකින් ඉන්න ඕන. ඒක තමයි මං කිව්වේ හොඳ සැලකිල්ලකින් විපරමකින් වාසය කරන්න ඕන කියලා. මිනිසයාට වරදින තැනක් අපි දැක්කට පස්සේ ඒ වරදින තැන අපේ ජීවිතේ හදා ගැනීමට අපි ආශිර්වාදයක් බවට පත් කරගන්න ඕනේ. වැඩි උන්නේ අපිට දකින්න ලැබෙනවා යම් මිනිස්සෙයෝ කලබලයෙන් පාර මාරු වෙන්න ගිහිල්ලා හැප්පිලා මැරෙනවා පේනවා. ඇතැම් වීඩියෝ පටවලින් එහෙම අපි දකින්නේ නැන්ද? මේ කලබලයෙන් ඔන්න පාර බලන්නේ දුවගෙන යනවා පාර මැද්දට. වේගෙන් එන වාහනයක හැප්පිලා මිනිස්සු මැරෙනවා. එතකොට අපි ඒක ගන්න ඕන අපේ ජීවිතේට. ඒක ජීවිතේට අරගන්නේ අපි යම් තීරණයකට එනවා. මේ කලබලේ නිසා සෑහෙන්න වැඩ වර්ධිනවා. කලබල වෙන්න හොඳ නැහැ. බලන්න ඒකෙන් අපි පාඩමක් ගත්තේ නැද්ද? යහපත් වූ පාඩමක් ගත්තා. ඒ වගේ දේවල් පවා අපි අපේ ජීවිතේට අරගන්න ඕන. අපිට පේනවා අනුන්ට සිද්ධ වෙච්ච විපත් പ്രേත වස්තුවේ. පෙරේතයෝ දුක් විඳිනවා. බොරු කියලා දුක් විඳිනවා. කේලම් කියලා දුක් විඳිනවා. දම්පැන් පූජා නොකිරීම නිසා දුක් විඳිනවා. ලෝභකම් නිසා දුක් විඳිනවා. ගුණවතුන්ට අපහාස නින්දා කරලා දුක් විඳිනවා. පින් කරගන්න බැරි වීම නිසා දුක් විඳිනවා. එතකොට අපි මේ විපත් දකිනවා. ඒ විපත් දැක්කට පස්සේ අපි කල්පනා කරන්න ඕන අපි මේ මං වගේ ජීවිතේ ගත කරනකොටම අර පුද්ගලයා වැඩ වරද්දගෙන විපතේ වැටිලා. මම කවදාවත් මෙතෙන්ට වැටෙන්න හොඳ නැහැ. අපි ජීවිතේ හදාගත්ත එකේ. ඒකට තමයි අර විපත් අපි කල්පනා කර කර බලන්නේ. අපේම ජීවිතේ අනිත් පැත්ත හැරී බලද්දී උනත් අපිට යම් යම් තැන් තියෙනවා වැරදිච්චි. ඒ වැරදුණු තැන් අපි හොඳට බලන්න ඕන මොකක් නිසාද මට වැරදුනේ? ඒ වැරද්දට මං යලි එළඹෙන්නේ නැහැ. ඊළඟට ජීවිතේ සාර්ථක වෙච්ච තැන් අපිට දකින්න පුළුවන්. අපි ඒ බඳු තැනුත් අල්ල ගන්න ඕන. මං මේ සාර්ථකත්වයටපත් උනේ මං ගාව මේක තිබ්බ නිසා. මම මෙතනින්ම මගේ ජීවිතේ තව සාර්ථක කරගන්නවා. අන්න එහෙම තමයි පිංගුතුනේ ජීවිතයක් ලස්සනට ගොඩනගන්නේ. බලන්න අපි මේ ජීවිත කතාව ගෙවනකොට ගත වෙන හැම මොහොතකම පිංගුතුනේ අපි ටික මේ ජීවිතේ අවසානයේ දක්වා නෙවෙයිද මේ යන්නේ. ජීවිතේ ගෙවමින් අපි යනවානේ. ගිහිල්ලා අපි කවුරුත් ඉතින් අපිට කලින් හිටපු මිනිස්සු මේ ලෝකේ අත්හැරලා දාලා ගියා වගේ අපිත් යන්න එපේ. ඒ යන තැනට නම් අපි මේ ජීවිතේ ගෙවාගෙන යන්නේ. ඒ බඳු ජීවිතේ අපි පෞද්ගලිකව ලස්සනට හදාගන්න උත්සාහවත් වෙන්න ඕන. ඒ පෞද්ගලිකව හදාගන්න ලස්සනේ ප්‍රධානතම දෙයක් තමයි යහපත. යහපතින් තමයි ජීවිතේ ලස්සන කරන්න ඕන. යහපතින් ලස්සන වූ ජීවිතයකට මේ පරියාය හරි වටිනවා. බලන්න බුදුරජාන් වහන්සේගේ ළඟට උමතු වූ තැනැත්තියක් විදිහට පටාචාරාව ආවා. බුදුරජාන් වහන්සේගේ දහම් පද අසා ඇගේ ඒ උම්මත්තක භාවයේ පහවී ගියා. ඇය නිවනින් සැනසුණු උත්තමාවියක් බවට පත් වුණා. බුදුරජාන් වහන්සේගේ ළඟට කිසා ගෞතමිය පැමිණෙනවා. මැරිච්චි දරු පැටියෙක් අත තබාගෙන. ඇය උමතු වෙලා. බුදුරජාන් වහන්සේගෙන් සද්ධර්මය ඇහුණා. ඇයට ප්‍රඥා ලෝකයේ පහළ වුණා. ඇය නිවනින් සැනසුණා. බුදුරජාන් වහන්සේගේ ළඟට කේමාව පැමිණෙනවා රූපයෙන් වසඟයටපත් වෙලා. බුදුරජාන් වහන්සේගෙන් දහම්පද ඇසුවා. ඇයට ප්‍රඥාව පහළ වුණා. ඇය නිවනින් සැනසුණු උත්තමාවියක් වෙනවා. මේ අනුන්ට සිද්ධ වෙච්ච සම්පත්. තව විමාන වස්තු වල තියෙනවා අනුන්ට සිද්ධ වෙච්ච සම්පත්. ඒ සම්පත් වලින් අපි බලන්න ඕන හොඳට මේ අයගේ ජීවිතයට යහපත සිද්ධ වෙලා තියෙන්නේ මේ අය හැමෝටම තිරුවන් සරණ මුණ ගැහිච්ච නිසා. මේ අය හැමෝම සීලවන්ත ජීවිතයක් ගත කරපු නිසා.
මේ අය හැමෝම බණ ඇසූ නිසා. එහෙමනම් මගේ ජීවිතේ යහපත කැමති නම් මම මොකද්ද කරගන්න තියෙන්නේ? මාත් වෙන්න ඕනේ එතෙන්. ඉතින් මෙහෙම තමයි ජීවිතයක් කියන එකක් යහපත තුල ගොඩනගා ගන්න තියෙන්නේ. භාග්‍යතුන් වහන්සේ නිසාමයි දේවදත්තට විපත් සිද්ධ වෙච්ච ඇත්තම කාරණා ටික භික්ෂූන්ට හෙළිදරව් කරන්නේ මහණෙනි. දේවදත්තගේ හිත සත්කාරයෙන් මැඩගෙන ගියා. අනිත් අය සත්කාර කරනකොට සම්මාන කරනකොට ඒ අයගේ පිළිගැනීම ලැබෙනකොට ඒකෙන් මැඩගෙන ගියා. ඊළඟට දේවදත්තගේ හිත අසත්කාරයෙන්ුත් මැඩගෙන ගියා. සත්කාර නොලැබීම අර දැන් සාරිපුත්ත මහරහතන් වහන්සේට පිළිගැනීම ලැබෙනවා. දේවදත්තට එච්චර පිළිගැනීම නැහැ. දේවදත්තට දරා ගන්න බැරුව ගියා. මහා මොග්ගල්ලාන මහතෙරුන් වහන්සේට පිළිගැනීම ලැබෙනවා. දේවදත්තට එච්චර නැහැ. දරා ගන්න බැරුව ගියා. බුදුරජාන් වහන්සේට පිළිගැනීම ලැබෙනවා. Tamanට එහෙම පිළිගැනීමක් නැහැ. දේවදත්තට දරා ගන්න බැරුව ගියා. අසත්කාරයෙන් හිත මැඩී ගියා. ඊළඟට දේවදත්තගේ හිතේ උපන්නා පාපී ලාමක ආසාවක්. පවිටු ආසාවක් හටගත්තා. මම සම්බුදු රජුන්ව විනාශ කොට මම බුදු වෙනවා. දේවදත්ත එහෙම හිතුවා මේක එහෙම කරන්න පුළුවන් එකක් කියලා. එහෙම හිතාගෙන ලාමක ආසාවකට යට වුණාද මම පිරිසක් පාලනය කරන්න ඕන, මට ಗುಣ කියන පිරිසක් ඉන්න ඕන, මට ශිෂ්‍යයෝ ඉන්න ඕන, මට ගෝල බාලයෝ ඉන්න ඕන, මගේ කියලා වෙනම ශාසනයක් මම පිහිටවන්න ඕන කියලා දේවදත්ත කල්පනා කළා. ඒ කල්පනාවත් එක්ක පාපී ලාමක ආසාව විසින් දේවදත්ත යට කරගෙන ගියානේ. දේවදත්තට මොකුත් පෙවුන්නේ නැහැ. ඒකටම හේතු වුණා දේවදත්තගේ ජීවිතේට පාප මිත්‍රයෝ. පාප මිත්‍ර ආශ්‍රයෙන් මැඩගත් වෙලුණු සිත් ඇති දේවදත්තයා අපායට නිසි වූවෙක් වුණා. නිරයට නිසි වූවෙක් වුණා. කල්පයක් පැහීමට නියමිත කෙනෙක් වුණා. ඔහුට පිළියමක් කරන්න බැරි තත්ත්වෙටම ඔහු පත් වුණා. ඔය තමයි කරුණ 8. ලාභයෙන් හිත මැඩගෙන ගියා, අලාභයෙන් හිත මැඩගෙන ගියා. යසසින් හිත මැඩගෙන ගියා, අයසින් හිත මැඩගෙන ගියා. සත්කාරයෙන්ුත් හිත මැඩගෙන ගියා, අසත්කාරයෙන්ුත් හිත මැඩගෙන ගියා. ලාමක ආසාවල් වලිනුත් හිත මැඩගෙන ගියා. පාප මිත්‍රයන්ගේ ඇසුරෙනුත් හිත මැඩගෙන ගියා. ඉතින් බුදුරජාන් වහන්සේ ඔය අර්ථය වදාලා දැන් බුදුරජාන් වහන්සේගේ ශාසනය තුල භික්ෂූන් වහන්සේලාව හික්මවපු ක්‍රමවේද බලන්න. බුදුරජාන් වහන්සේත් භික්ෂු සංඝයා වහන්සේත් එක දවසක් දීර්ඝ මාර්ගයක යම්කිසි ගමනක් වැඩම කරමින් හිටියා. ඒ වැඩම කරමින් ඉද්දී ඒක යම් පාළු පාරක්. ඒකේ වෙන ලොකුවට මිනිස්සු නැහැ. මේ පාරේම බුදුරජාන් වහන්සේ වැඩම කරලා භික්ෂු සංඝයා වැඩම කරලා පුංචි වෙලාවකට පස්සේ ගුරෙකුයි ගෝලයෙකුයි යම් ගමනක් පටන් ගත්තා. මේ අය බ්‍රාහ්මණ. වයසක ගුරෙක් හිටියා. තරුණ පහේ ගෝලයෙක්. මේ ගුරා බුදුරජාණන් වහන්සේත් භික්ෂු සංඝයා දැක්ක ගමන් හොඳටම කේන්ති ගත්තා. කේන්ති අරගෙන දැන් බුදුරජාණන් වහන්සේලා බයිනවා, භික්ෂුන් වහන්සේලාට බයිනවා, නැවතිල්ලක් නැහැ. බයිනවා ඉවරයක් නැහැ. අර ගෝලයාට එහෙම අපහැදීමක් තිබෙන්නේ නැහැ. ඒ ගෝලයා යම් පමණකින් බුදුරජාණන් වහන්සේ ගැන අහලා තිබුණා, භික්ෂු සංඝයා ගැන අහලා තිබුණා. ඒ නිසා තමන්ගේ ආචාර්යවරයාට අර බයින සැරයක් කියනවා, අනේ නෑ ආචාර්යිනි, උන්වහන්සේලා ඉතින් හරියට සීලවන්තව ගත කරනවලු නේද? හරියට සිල්වත්ලුනේ. සීලය වෙනුවෙන් ජීවිතේ උනත් පුදනවලුනේ. එහෙම කියනවා. එහෙම කියනකොට අර ගුරුතුමා මොනවා බොරු කතා කියලා ඔන්න දොස් කියනවා. දැන් මෙතනක ප්‍රශංසාත් තිබුණා, නින්දාත් තිබුණා. අපි කියනකොට මෙහෙම කිව්වේ කි. මල් වර්ෂාත් තිබුණා, ගල් වර්ෂාත් තිබුණා. දෙකම එකවර. බුදුරජාන් වහන්සේ භික්ෂු සංඝයා වහන්සේත් එක්ක නිශ්ශබ්දව වැඩම කළා. දැන් ඇතැම් භික්ෂුන් අතරට හරි දුකයි. ඇයි පිටිපස්සෙන් ගල් වර්ෂා. ඒ අතරේම චූටි සතුටකුත් තියෙනවා.
තවත් කෙනෙක් කිහිනවා මල් වරුසා. කොහොම හරි මේ භාග්‍යතුන් වහන්සේත් භික්ෂු සංඝයාත් වැඩම කරමින් සිටපු ගමනයි අර ගුරාගෝලයා දෙන්නාගේ ගමනයි ගමන් දෙක. ඒ ගමන් දෙක වෙන් වෙන තැන ආවා. ගුරු ගියවල දෙන්න වෙනම පාරක ගමන් කළා. බුදුරජාණන් වහන්සේත් භික්ෂු සංඝයා වහන්සේත් වෙනත් පාරකින් හැරි වැඩම කළා. ටික දුරක් ගියාට පස්සේ භාග්‍යතුන් වහන්සේ රුක් සෙවණක විවේකී පිණිස වැඩ ඉන්නවා. භික්ෂුන් වහන්සේලාත් වාඩි වුණා. බුදුරජාණන් වහන්සේ භික්ෂුන්ට වදාරනවා මහණෙනි අපේ පිටිපස්සෙන් ආපු අර වයසක ගුරුන් නැහැ හරියට දොස් කිව්වා නේද? අනේ එහෙමයි ස්වාමීනි හරියට දොස් කිව්වා. ඈ මහණෙනි ඒ ගුරුන් නැහැ යම් කිසි දෝෂයක් කිව්වා නම් ඒ කියපු දෝෂය මහණෙනි ඔබලා ළඟ දකින්නවද? නෑ ස්වාමීනි අපේ ළඟ එහෙම දෝෂයක් නෑ කිව්වා. ඔහු කියපු ඒවා අපිට අදාළ නෑ කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාලා ආ මහණෙනි ඔහු කියපු දේවල් ඔබේ ජීවිතේ නැත්තම් ඒක ඔබ අතාරින්න. ඒක ඔබලාට අදාළ එක නෙවෙයි. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි අර තරුණ පහේ ගෝලයා ඔබලාට හරියට ගුණ කිව්වනේ ප්‍රශංසා කළා. අනේ එහෙමයි ස්වාමීනි ඔහු නම් කිව්වේ ගුණ. ඔහු නම් කළේ ප්‍රශංසා. මහණෙනි ඔහු ඒ ප්‍රශංසා කරපු කාරණා ඔබ ඔබේ තුල දකින්නවද? එහෙමයි ස්වාමීනි. ඒ කියපු කාරණා නම් අපේ ළඟ තියෙන ඒවා. ආ මහණෙනි එහෙනම් ඒකත් අතහරින්න. මොකද ඔහු කිව්වත් නැතත් ඒක ඔබ ළඟ තියෙන එකක්. ඒකට තහු වෙන්න එපා කිව්වා. බලන්න බුදු කෙනෙක් හික්මුව හැටි. කිසිම දෙයකට යට වෙන්න දුන්නේ නැහැ. ප්‍රශංසාවට යට වෙලා යන්න දුන්නෙත් නැහැ. නින්දාවට යට වෙලා යන්න දුන්නෙත් නැහැ. මොකද මේ දෙකටම යටවීම අනතුරක්මයි. දෙකටම යටවීම අනතුරක්. මේ අනතුර අපිට පේන්නේ නැද්ද මේ ලෝකේ දිහා බලද්දී? ඇතැම් මිනිස්සු තමන් දියුණුවට පත්වීම නිසා වැරදි කරනවා පේන්නේ නැද්ද? ඇතැම් මිනිස්සු තමන් දියුණු නැති නිසා වැරදි කරනවා පේන්නේ නැද්ද? ඇතැම් මිනිස්සු තමන් බලයෙන් මත් වෙලා බලපුලුවන් කාරකම නිසා වැරදි කරනවා පේන්නේ නැද්ද? ඇතැම් මිනිස්සුන්ට එහෙම බලයක් නැති නිසා වැරදි කරනවා පේන්නේ නැද්ද? දෙකම දකින්න ලැබෙනවා. පෝසත්කම නිසා වැරදි කරනවත් පේනවා, දුප්පත්කම නිසා වැරදි කරනවත් පේනවා. හොඳට මේ සමාජය දිහා බලන්න ඕන, විපරමින් බලන්න ඕන. ඒ බලලා තමයි පින්වතුනි තමන්ගේ ජීවිතේ හැඩගස්සව ගන්න ඕනේ යහපත උදෙසා. බුදුරජාන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට දේශනා කරනවා මහණෙනි ඒ නිසා ඔබලා මෙහෙම හික්මෙන්ට උපන් ලාභය නුවණින් සලකා දුරු කර කර වාසය කරනවා. ලාභයට මගේ හිත මං යට වෙන්න දෙන්නේ නැහැ. උපදින ලාභේ මං යට කරනවා. ලාභයට මාව යට කරන්න දෙන්නේ නැහැ. උපන් ලාභය මැඩගෙන වාසය කරමි කියලා හික්මෙන්ට උපන් අලාභයත් මැඩගෙන වාසය කරමි කියලා හික්මෙන්ට උපන් යසසත් මැඩගෙන වාසය කරනවා කියලා හික්මෙන්ට උපන් අයසත් මැඩගෙන වාසය කරනවා කියලා හික්මෙන්ට ඊළඟට මහණෙනි උපන් සත්කාරයත් මැඩගෙන වාසය කරන්නට උපන් අසත්කාරයත් මැඩගෙන වාසය කරන්නට ලාමක පවිතු ආසා හටගත්තොත් එහෙම එව්වත් මැඩගෙන වාසය කරන්නට පාප මිත්‍රයාගේ ඇසුරත් මැඩගෙන වාසය කරන්නට. ඒක තමයි අවවාදය. අර පණිවිඩයේ ජීවිතයට ගත යුත්තේ කොහොමද කියන එක. අනුන්ගේ විපත් දකිනකොට ඒ විපත දැකලා තමන්ගේ ජීවිතයට ඒ විපත වෙන්න නොදී රැකගත යුතුයි. දේවදත්තට මේ විපත උනේ මේ කරුණ වටට යට වෙච්ච නිසා. මන්නම් මගේ ජීවිතයට ඒ විපත කරගන්නේ. ආන්න පණිවිඩයේ ජීවිතයට ගත්තා. ඉතින් මේ පරියාය තමයි අද දවසේ ඔබට අපි සිහිපත් කරලා දෙන්න කල්පනා කළේ ජීවිතේ හැම කාරණයකදීම පිංගුතුනේ මේ පරියාය හොඳට හිතට අරගන්න. මේ පරියායෙන් යුක්තව ලෝකයේ දිහා හොඳට බල තමන්ගේ ජීවිතයට අඩුපාඩුවක් වෙන්න නොදී තමන් ජීවිතේ ලස්සනට හදාගන්න. අපිට පේනවා අනිත් මිනිස්සු මේ හොඳට සල්ලි භාගයේ ඇතුවේ ඉන්න මිනිස්සු සල්ලි භාගයේ කොච්චර තිබුණත්
අසරණ වෙන හැටි පේන්නේ නැද්ද? එතකොට ඒ අසරණකම මගේ ජීවිතයට නොවීම පිණිස මා කටයුතු කළ යුතුයි කියන තැනට අපි හැමතිස්සෙම එන්න ඕන. සල්ලි තියෙන මිනිස්සු මහා සල්ලි ගොඩක් තියෙද්දිත් තමන්ගේ ශරීරය අත්හැරලා දාලා යනවා පේනවා. බලන්න ඕන මටත් මේක වෙනවා. මේ සමාජයේ ඉන්න හොඳ කාය ශක්තියෙන් යුක්ත මිනිස්සුත් ලෙඩ වෙනවා පේනවා. අපි බලන්න ඕන. මේක මටත් එහෙනම් උරුමයි. අපි මේ සමාජයේ දිහා හොඳට මේ නුවණින් ඇස් අරගෙන බලාගෙන ඉන්නවා නම් මේව ඔක්කොම අපිට බලන්න පුළුවන්. මේ බණපදයෙන් ඔබට කියලා දෙන්නේ ඒ උදෙසා යම් මඟ පෙන්වීමක්. ඊටු ටික ඉතින් තම තමන් කරගත යුතු එක. බුදුරජාණන් වහන්සේ අහනවා මහණෙනි කවර යහපතක් නිසාද මේ උපන් ලාභය මැඩගෙන වාසය කළ යුත්තේ? කවර ලාභයක් කවර ආනිසංසයක් බලාගෙනද උපන් ලාභය උපන් අලාභය උපන් යසස උපන් අයස උපන් සත්කාර උපන් අසත්කාර ඊළඟට උපන් ලාභක ආසා පාප මිත්‍ර ඇසුර කියන ඒවා මේ මැඩගෙන වාසය කළ යුත්තේ ඇයි? මොකක්ද ඒකේ යහපත? උපන් ලාභය නොමැඩගෙන වාසය කරන කෙනාට යම් කිසි කෙලෙස් උපදිනවා නම් ඒ කෙලෙස් නූපදීම පිණිසයි. ජීවිතේට උපන් ලාභය මැඩගන්න බැරි වෙන කෙනාට කෙලෙස් උපදිනවනේ. ඒ කෙලෙස් නූපදීම පිණිසයි මං ලාභය මඩින්නේ. අලාභයෙන් හිත යට වෙච්ච කෙනාට යම් කෙලෙස් උපදිනවනේ. ඒ කෙලෙස් නූපදීම පිණිසයි මං අලාභයත් මඩින්නේ. යසසට යට වෙච්ච කෙනාට කෙලෙස් උපදිනවනේ. ඒ කෙලෙස් මගේ තුල නූපදීම පිණිසයි මං යසස මඩින්නේ. ඊළඟට ආයසට පිරිවර නැතුව ගිහිල්ලා කොන් වුණාට පස්සේ ඒකෙමුත් කෙලෙස් උපදිනවනේ. ඒ කෙලෙස් මගේ තුල නූපදීම පිණිසයි මං ආයස මඩින්නේ. මට සත්කාර කරනකොට මට කෙලෙස් හට ගන්නවනේ. ඒ හටගන්න කෙලෙස් මා තුල නූපදීම පිණිස තමයි මම සත්කාර මඩින්නේ. මට අසත්කාර කරනකොට මට දුක් හට ගන්නවා. කෙලෙස් උපදිනවා. ඒ කෙලෙස් නූපදීම පිණිස තමයි මම අසත්කාරය මඩින්නේ. පවිටු ලාමක ආසාවලින් මට කෙලෙස් උපදිනවා. ඒ කෙලෙස් නූපදීම පිණිස තමයි මං ලාමක ආසාව මඩින්නේ. පාප මිත්‍රයෝ නිසා මට කෙලෙස් හට ගන්නවා. ඒ පාප මිත්‍රයෝ නිසා කෙලෙස් හට නොගැනීම පිණිසයි මම පාප මිත්‍රයාගේ ඇසුරත් මඩින්නේ. ඕන ඔහොම තමයි තමන්ගේ ජීවිතේට මේ කාරණේ ගලපා ගන්න. ඉතින් මේ ලස්සන දහම් පරයය හොඳට හිත ඇතුළට කාවද්ද ගන්න. ජීවිත කාලෙම මේක මතක තියාගන්න. ජීවිතේ යහපත උදෙසා දියුණුව උදෙසා මේ ප්‍රායෝගිකව තමන්ගේ ජීවිතේට ගලප ගන්න හරිම සුන්දර පරයයක් වින්දුනේ. කලින් කලට තමන්ගේ විපත් විමසා බලන්න. කලින් කලට අනුන්ගේ විපතුත් විමස බලන්න. තමන්ගේ විපත් දකින කොටත් අනුන්ගේ විපත් දකින කොටත් තමන්ට හොඳට අවවාද කරගන්න මේ විපතට ආයෙත් නම් පත් වෙන්නේ. මේ විපතට මම මගේ ජීවිතේ පත් කරගන්නේ. ඊළඟට කලින් කලට බලන්න තමන්ගේ සම්පත්. ඊළඟට බලන්න අනුන්ගේත් සම්පත්. ඒවා දැකලා ඒ සම්බන්ධයෙන් තමන්ගේ හිතට හොඳට කාවද්ද ගන්න. මම මේ සම්පත තුල මගේ ජීවිතය ආරක්ෂා කර ගන්නවා. අන්න එහෙම තමයි ජීවිතයක් යහපත තුල ගොඩ නැගෙන්නේ. සග්දෙවිඳු මේ දහම් පරයය උත්තර මහතෙරුන් වහන්සේට කියා දීලා අවසානට කියනවා මෙහෙම. ස්වාමීනි උත්තරයන් වහන්සේ මිනිසුන් අතර සිටින භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව් පිරිස මෙතෙක්මය. ඔවුන් අතුරෙන් කිසිවෙකු තුල මේ දහම් පරයය නොපිහිටියේය. මේ ලස්සන දහම් පරයය එයයි කිසි කෙනෙක් ළඟ පිහිටලා නැtei කියනවා. ස්වාමීනි ආයුෂ්මත් උත්තරයන් වහන්සේ මේ දහම් පරයය උගනිත්වා. ස්වාමීනි ආයුෂ්මත් උත්තරයන් වහන්සේ මේ දහම් පරයය හදාරත්වා. ස්වාමීනි ආයුෂ්මත් උත්තරයන් වහන්සේ මෙහි දහම් පරයය දරත්වා. ස්වාමීනි මේක බොහෝම අර්ථ සහිත දහම් පරයයක්.
මෙය නිර්වාණ අවබෝධයට ඒකාන්ත කොට හේතු වෙනවා කියලා එදා සක්දිවිඳු මේ ලස්සන ධර්මය උත්තර මහතෙරුන් වහන්සේ ඉදිරියේදී දේශනා කරලා යළිත් දෙව්පුරයට ගියා. ඉතින් අපිට මේ ලස්සන ධර්මය හොඳට සිත්හි දරාගෙන අපේ ජීවිතේ යහපත රැක ගන්නටත් අයහපත බැහැර කරන්නටත් යහපත තුළ ලස්සන වූ ජීවිතයක් ගොඩනගා ගන්නටත් අපි හැම දිනාට වාසනාව ලැබෙත්වා කියන ප්‍රාර්ථනාව අපි ඇති කරගනිමු. අද ධර්ම දාන සිදු කළේ 34 වෙනි ජන්මදිනයේ නිමිති කරගෙන සමුදී සුරවීර මහත්මියට සෙත් ප්‍රාර්ථනා කිරීම පිණිසයි. එතුමියට මේ සියලුම පුණ්‍ය ධර්මයන්ගේ අනන්ත පුණ්‍ය ආශිර්වාදය, බුද්ධ රත්නයේ ධර්ම රත්නයේ සංඝ රත්නයේ ආශිර්වාදය, මේ උතුම් දහම් කතාව සතුටින් අනුමෝදන් වන සියලු දෙවි දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාදය ලැබී නිදුක් නිරෝග සුවය වේවා, දීර්ඝායුෂ සම්පන්නිය වේවා, කරදර බාධා වලින් තොරව සැනසෙල්ලේ දිවි ගෙවන්නට ලැබේවා. ජීවිතයට යහපත සදන කලන මිතුරු ඇසුර තව තවත් සමීප වේවා. ගෞතම සසුනේ මනාකොට පින් රැස් කරගෙන දහමේ හැසිරි බුදුරජාණන් වහන්සේ සරණ ගියපු ශ්‍රාවිකාවක් ලෙස ගෞතම සසුනේ පිළිසන්න ලබන්ට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයෝ සියලු දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා. සග්දෙවිදානෝ පින් අනුමෝදන් වෙත්වා. සතරවරන් දෙවිවරු සෙම්පති දෙවිවරු මේ සියලු පින් අනුමෝදන්ව ඒ වගේම අද ධර්ම දාන සිදු කළපු පින්වල තුලා ප්‍රධාන අප හැමදෙනාගේ ඉෂ්ඨකාමී දෙවියෝද පින් අනුමෝදන් වේ. දෙවියෝ දෙව් සිරින් වැඩෙත්වා, දිව්‍ය සැපයෙන් වැඩෙත්වා. ඒ සියලු දෙවියෝ අප හැමදෙනාව නිරතුරු ආරක්ෂා කරත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වල් ලොකු ස්වාමින් වහන්සේට පින් අනුමෝදන්ව ගුරුදේවයන් වහන්සේ නිදුක්ව නිරෝගීව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. රැස් කළා වූ මේ සියලු පුණ්‍ය ධර්මයන් මහමෙවුනා වාසී රටලෝක වාසී මහා සංගරුවන අනුමෝදන් වෙත්වා. පින්වත් අනගාരികා මෑණියන් වහන්සේලාට පින් අනුමෝදන් වෙත්වා. පැවිදි අපේක්ෂාවෙන් සිටින උපාසක උපාසිකාවෝද පින් අනුමෝදන්ව නිදුක් නිරෝග සුවයත් දීර්ඝායුෂ සම්පන්නියත් ලබත්වා. සාදු සාදු සාදු. අද දවසේ ධර්ම දානයේ සිදු කළා වූ ඒ පින්වත් ප්‍රියාත් සුරවීර මහත්මයා, සමුදි සුරවීර බිරිඳ, ඔවිරු සුරවීර පුතා ඇතුළු පවුලේ හැමදෙනා නමින් මියගිය සියලු ඥාතීන්ට පින් අනුමෝදන්ව ඥාතීන්ගේ පරලෝ ජීවිතේ සැපයටම පත්වේවා. අපගේ ඥාතීන් ඉක්ම භවයකදීම සසර දුකින් අත් මිදෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් පින්පෙත් අනුමෝදනා සිදු කරන්න. අද මේ උතුම් ධර්ම දානමය පින්කම සිදු කළේ ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් හි පදිංචි පින්වතුන්ලා පිරිසක්. තමන්ගේ ආදරණීය බිරිඳ වන සමුදී සුරවීර බිරිඳට ජන්මදිනය නිමිති කරගෙන සෙත් ප්‍රාර්ථනා කිරීමයි ධර්ම දානයේ ප්‍රධාන අරමුණ උනේ. ඉතින් ඒ ජන්මදිනයේ යෙදුනා වූ සමුදී සුරවීර බිරිඳටත් පින්වත් ප්‍රියාත් සුරවීර මහත්මයාටත් ඔවිරු සුරවීර පුතාටත් මේ සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝග සුවය සැලසේවා, දීර්ඝායුෂ සැලසේවා. තමන්ගේ ජීවිතේ කිසි කරදරයක් බාධාවක් නැතුව සැනසෙල්ලේම ගත කරන්න ලැබේවා. කලන මිතුරු ඇසුරේ හොඳට පින් කර ගන්නට ලැබේවා. තව තවත් සුවසේ දහමේ හැසිරෙන්න ලැබේවා. ඒ පින්වතුන්ලාටත් පවුලේ සියලු දෙනාටත් තමන්ගේ ජීවිතේ කරන කියන රැකී ආරක්ෂා ආදී සාර්ථකත්වයට පත් කරගෙන දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී සර්ව ප්‍රකාරයෙන් සාර්ථකත්වයට පත් කරගෙන ජීවිතේ සුවසේම ගත කරන්න ලැබේවා. අද ධර්ම දාන සිදු කරපු ඔබටත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වතුන්ලටත්, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාට, සුපින්වත් හැම දෙනාට මේ ගෞතම බුදු සසුන තුළම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරන්න වාසනාව ලැබෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.
මේ දුෂ්කර සමයේ භාග්‍යවතුන් වහන්සේ වදාළ උතුම් ශ්‍රී සද්ධර්මයේ ලෝකයට දායාද කොට ගැනීමේ දුර්ලභ පින්කමෙහි කොටස් කරවන් වන්න පින්වන්ත ඔබට අවස්ථාව තිබෙනවා 071 232 88 දුරකථන මාර්ගය ඔස්සේ තොරතුරු විමසමින් මේ පිළිබඳව උනන්දු වෙන්න කියලා අපි තාම දයාවෙන් ඔබට ආරාධනා කරනවා. ඉතින් භාග්‍යවතුන් වහන්සේ වදාළ ශ්‍රී සද්ධර්මයේ සිත සමාදන් කරන්න හැමදිනාට ධෛර්යය වාසනාව උදා වේවා කියලා ප්‍රාර්ථනා කරන්නේ ජාතියේ සිත ශ්‍රී සද්ධර්මයෙන් පිරේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. හැමදිනාටම සම්මා සම්බුදු සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.